සකල සිරින් පිරි ලක් බිම යැයි එදවස සුපතල ලංකාවේ. මෙකල තුරන් විය ඒ සව් සිරි සැප මුළු ලොවටම ණය වූවාවේ. රට හැම තැන රක්ෂිත ටික කැපිලා ලී මෝලටමයි ගෙන ආවේ. රුක් රෝපණ නැකතකුත් හදාගෙන සුබ නැකතට පැල සිට වූයේ. මුළු ලොව වනසන රුදුරු කොරෝනා පළවෙනි රැල්ලෙදි බිඳ හැරියේ. දෙවෙනි රැල්ල බුර බුරා නැගෙන විට යුක්‍රේනයටයි දොර හැරියේ. සෞඛ්‍ය අංශයේ උපදෙස් නොතකා මහදැන මුත්තන් මන්දිරයේ මුළු රටටම දැන් ප්‍රතිඵල ලැබෙනවා මහ ඇත්තන්ගේ කල්කිරියේ. ලොවක් දිනන්නට මඟ පෙන්වන්නට වෙහෙසුන ගුරුවරු මහපාරේ යුක්තිය ඉල්ලා සාධාරණ ලෙස අරගලයට බට මෙම වාරේ. කමිටු දම දමා පොරොන්දු මලු මලු සුපුරුදු ලෙස දෙයි අවිචාරේ. ගුරුවරුනට නව නින්දා කරවන දුදනන් යම රජු වෙත බාරේ. හේනට කුඹුරට නැතුව පොර ටික ගොවියා කබලෙන් ලිපට වැටි. පාකිස්තානෙන් මෙහි ගෙන්වනවලු රසායනික පිරි සහල් මිටි. සීනිද කිරි පිටි ගෑස් සිමෙන්තිද හිඟයක් ඇති වී කලට කෙටි. බඩු නැති වෙන්නේ මිල වැඩි වෙන්නලු මොළ හතකින් දුන් සහන වටේ. පළවෙනි රැල්ලෙදි ඇසුව මොහොතේ රට ඇතුගල්පුර රජ උයන කුඩු. ඊළඟ රැල්ලෙදි සිය රට දීපල චීනෙට වික්කා සෙනෙහ වැඩු. වැවක් තියා පොකුණක් වත් සැදුමට නොහැකි වුවත් කට මැතම දෙඩු. පරාක්‍රම සමුදුරු වැව් බැම්මේ ජොගින් තීරුවද රටට අඩු. නැව් ගිනි ගත්තා සයුර වෙනසුනා වන්දිවලට එහි මොකද වුනේ? දැඩි සත්කාරෙට ඇඳන් මදි වුණත් සැප වාහන ගෙන්වනවා පෙනේ. අවියක් මකරුන් අනසක පතුරයි. වියත් පිරිස අඩ පනව වැනි. රැවටුන මිනිසුන් ආයෙත් රැවටෙයි. එයයි මව් බිමට.